ලැබුවා වූ නව වසර සපිරෙනුවත් එක්ක ආයුබෝවන් අලංකෘත කලා මණ්ඩපය මගින් සෑම වර්ෂයක් වර්ෂයක් පාසාම ඉෂ්ට සිද්ධ කරන පෝරු චාරිත්‍ර පඬුරු මංගල්‍යයයි මේ ඉෂ්ට සිද්ධ වෙන සුබ මොහොත. ඉතින් කන්ද විහාර පුදබිම් ස්ථානයට මේ අවස්ථාවේදී පෙරහැර මංගල්‍යය පත්තිනි මෑණියන්ගේ පිළිරුව සමගින් ඒ පඬුරු මංගල්‍යය වැඩැම්මීමේ කටයුතු සිද්ධ කරන සුබ මොහොතයි ඔබ මේ දකින්නේ. මේ පෙරහැර මංගල්‍යය ආරම්භ කරනු ලබන්නේ අලුත්ගම්වල ගුණාලංකාරාම විහාරස්ථානයේ සිට. ඉතින් තැන්නපංගුවේ පඤ්ඤාලෝක ස්වාමින් වහන්සේගේ ආශිර්වාදය මැද මේ පෙරහැර මංගල්‍යය විහාරස්ථානයේ සිට සෑම වර්ෂයකම ඉෂ්ට සිද්ධ කරන බව සිහිපත් කරන්නට ඕනේ. මතුගම පුරවරයේ දැවැන්තයා ෆ්ලෝරා ආයතනය මංගල සිහිනයේ සොඳුරු සිත්තම්කරු ඩ්‍රීම්ස් ෆ්ලෝරා ආයතනය මගින් මාලක මහත්මයා මේ පෙරහැර සඳහා නොමසුරු දායකත්වයක් ලබා දෙමින් මේ කටයුත්තට සම්බන්ධ වෙනවා. අලංකෘත කලා මණ්ඩපයට විශ්වාසයෙන් යුතුව භාර දුන් පෝරු චාරිත්‍ර 130ක පඬුරු පත්තිනි මෑණියන් උදෙසා ඔප්පු කිරීමට අද දිනයේදී සූදානම්. ඉතින් 2017 වර්ෂයේ සිට පුරා වසර 9ක් ඉදිරියට මේ පෙරහැර කටයුත්ත බොහොම අලංකාරව ඉෂ්ට සිද්ධ කරනවා. උඩරට පහත රට නර්තන කණ්ඩායම් එක්ක මේ කටයුත්ත බොහොම ඕනෑකමින් ඉෂ්ට සිද්ධ කරන බව සිහිපත් කරන්නටම ඕනේ. ඉතින් පත්තිනි මෑණියන්ගේ හලන් කරඬුව චාමර පත්තිනි කපු මහත්මයා විසින් වැඩැම්මීමේ කටයුතු පාවඩ පිටින් ඒ කටයුතු සිදු කරන සුබ මොහොත මේ. මෙන්න මේ ත්‍රෝත්‍රය කරන පිරිසකුත්..